ආයුබෝවන් කියලා ඔගොල්ලෝ ඔක්කොම හරිම සෙනෙහසෙන් පිළිගන්නවා මගේ YouTube නාලිකාවට ලක්මාලීස් හෝම් ඇන්ඩ් ගාඩන්. ඉතින් අද මම ඉදිරිපත් කරන්න ලෑස්ති වෙන්නේ කඩල එකතු කරලා කොහොමද සලාදයක් හදාගන්නේ කියලා. ඉතින් අපි සාමාන්‍යයෙන් කඩල කන්න පුරුදු වෙලා තියෙන්නේ එක්ක ටෙම්පරාදු කරලා එහෙම නැත්නම් කඩල වලින් ව්‍යංජනයක් හදලා. ඉතින් ඒ වුණාට කඩල සලාදයකට එකතු කරලා හදාගත්තාම හරිම ලේසි, ඒ වගේම හරිම ගුණයි, හරිම ඉක්මනට හදාගන්නත් පුළුවන්. ඒක විතරක් උනත් කන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔගොල්ලොත් මගෙත් එක්ක එකතු වෙන්න කොහොමද මේ විදියට හරිම ලේසියට කඩල සලාදයක් හදාගන්නේ කියලා බලන්න. ඉතින් මේ කඩල සලාදය හදාගනිද්දී අපි මුලින්ම කරන්නේ කඩල ටික හොඳට තම්බ ගන්න ඕන. ඉතින් මෙහෙම කඩල තම්බ ගන්න නම් කලින් දවසේ කඩල පෙඟෙන්න දාන්න ඕන. ඉතින් ඒ විදිහට කලින් දවසේ පෙඟෙන්න දාගත්ත කඩල ටික අපිට පුළුවන් ලුණු ටිකක් එකතු කරලා තම්බ ගන්න. ඉතින් අපි බලමු දැන් මේ සලාදය හදාගන්න මොනවද ඕන වෙන්නේ කියලා. ඉතින් කඩලවලට අමතරව අපිට ඕන වෙනවා පිපිඤ්ඤා. ඉතින් අද මම පාවිච්චි කරන්නේ මේ කොළ පාට පිපිඤ්ඤා වර්ගය. ඉතින් ඕගලන්ට තියෙන පිපිඤ්ඤා වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. කොටු කපලා කොටු හැඩයට. ඊළඟට මම පාවිච්චි කරනවා තක්කාලි. ඉතින් අද මම පාවිච්චි කරන්නේ මේ චෙරි ටොමැටෝ කියන මේ තක්කාලි එක මට ගෙදර තිබ්බ නිසා. ඉතින් ඔයගලන්ට තියෙන තක්කාලි වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන් පොඩි කොටු කපලා. ඊළඟට ඔයගලන්ට පුළුවන් පාවිච්චි කරන්න රතු ලුණු තියෙනවා නම් රතු ලුණු, එහෙම නැත්නම් බී ලුණු ටිකක් ලොකුවට කොටු කපලා. ඉතින් අද මම ගත්තේ බී ලුණු ටිකක් ලොකුවට කොටු කපලා. ඉතින් අමතරව මම තව අද පාවිච්චි කරනවා අන්නාසි. ඉතින් අන්නාසි එකතු කරාම එන ඒ පැණි රස, ඇඹුල් රස ගතියට මම හරි ආසයි. ඉතින් මම ඒකයි අන්නාසි එකතු කරන්නේ. ඉතින් ඔයගලන්ට තියෙනවා නම් එකතු කරන්න පුළුවන්. බැරි වෙලාවත් අන්නාසි නැත්නම් ගෙදර අන්නාසි නැතුවත් හදාගන්න පුළුවන්. ඊළඟට මම එකතු කරනවා මේ කොත්තමල්ලි කොළ ටිකක්. මොකද කොත්තමල්ලි කොළ වලින් එන ඒ සුවඳටයි ඒ එකතු වෙන ඒ කොළ පාටටයි මම හරි ආසයි. ඉතින් බැරි වෙලාවත් කොත්තමල්ලි කොළ හොයාගන්න නැති වෙලාවක නම් අපිට පුළුවන් ඒ වෙනුවට පාස්ලි කොළ ටිකක් එකතු කරන්න. කොත්තමල්ලි කොළයි පාස්ලි කොළයි දෙකම නැත්නම් ඒත් කමක් නැහැ, අඩුවක් නැහැ. ඉතින් මෙහෙම මේ ටික ඔක්කොම එකතු කරගත්තට පස්සේ මේ සලාදේ රස වැඩි වෙන්න අපි ඊළඟට කරන්නේ එකතු කරනවා එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් වලින් හදාගත්ත ඩ්‍රෙසින් එකක්. ඉතින් මේ ඩ්‍රෙසින් එක හදාගන්න මට ඕන වෙන්නේ ඔලිව් ඔයිල් නුයි, දෙහි ටිකකුයි, ගම්මිරිසුයි, ලුණුයි. ඉතින් මේ ඩ්‍රෙසින් එක එකතු කරාම හොඳ ලාක්ෂණික රසයක් එනවා. ඉතින් ඒ රසට මම හරි ආසයි. ඉතින් ඒක නිසා මම නම් හරිම කැමතියි මේ ඔලිව් ඔයිල් එකතු කරන්න. ඉතින් බැරි වෙලාවකත් ඔයගලන්ට ඔලිව් ඔයිල් හොයාගන්න නැති වෙලාවක නම් දෙහි විතරක් එකතු කරලා දෙහි, ලුණුයි, ගම්මිරිසුයි එකතු කරලා හදාගන්නත් පුළුවන්. ඉතින් ඒ වුණාට ඔලිව් ඔයිල් එකතු කරොත් රස වගේම හොඳ ගුණයකුත් එකතු වෙනවා.
විදිහට හොඳට කලවම් කරගන්න ඕන පරිස්සමට කෑලි කැඩෙන්නේ නැති විදිහට. ඒ වගේම තමයි මේ සලාදේ රස තීරණය වෙන්නේ අපි කොයි තරම් හොඳට ලුණු ඇඹුල් සමබරව එකතු කරගත්තද කියන එක අනුව. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ ගත්ත ඒ තක්කාලි ලුණු කඩලවල ප්‍රමාණයට අනුව සමබර වෙන විදිහට ලුණු ඇඹුල් එකතු කරගන්න. ඉතින් මේ සලාදේ මම හදාගන්න එක ප්‍රධාන වේලකට මේ සලාදේ විතරක් උනත් කන්න පුළුවන් විදිහට. ඉතින් ඒ කියන්නේ බත් හරි රොටි හරි ඒ වගේ දෙයක් නැතුව උනත් මේ සලාදේ විතරක් කන්න පුළුවන් විදිහට. ඉතින් ඒක නිසා ගුණය වැඩි කරන්න කියලා හිතාගෙන මම තඹපු බිත්තරත් එකතු කරනවා. ඉතින් ඕගලන් කැමති නම් එකතු කරන්න පුළුවන් බිත්තර, එහෙම නැතිනම් බිත්තර නැතුව උනත් හදාගන්න පුළුවන්. අපි අන්තිමටම තමයි බිත්තර එකතු කරන්නේ. මුලදිම බිත්තර එකතු කරලා කලවම් කරන්න යන්න එපා. එතකොට බිත්තර කැඩෙනවා, කහමදය සලාදය අනික් ඒවත් එක්ක එකතු වෙලා ලස්සන වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි අන්තිමටම තමයි බිත්තර එකතු කරන්නේ. බිත්තර සලාදයත් එක්ක වැඩි කලවම් කරන්න යන්න එපා. ඉතින් මේ විදිහට සලාදේ හදලා ඔගොල්ලෝ මට කියන්න කොහොමද රසද ඔගොල්ලෝ ආස වුණාද කියලා. ඉතින් මගේ YouTube නාලිකාවට ඔයගොල්ලන්ට පුළුවන් නම් subscribe කරන්න. මගේ YouTube නාලිකාවේ තියෙන වීඩියෝ වල යම් වටිනාකමක් හරයක් තියෙනවා කියලා තේරෙනවා නම් ඊට අමතරව ඉතින් මේ සලාදේ හදලා රසද කියලා මට කියන්න.